අද මම ඔයාලට අරගෙන ආවේ රසම රස කොත්තුමී එකක් කොහොමද වෙනස්ම ආකාරයකට ගෙදරදී හදාගන්න කියලා පෙන්වන්න. මේක හරිම පහසුවෙන් හදාගෙන ගෙදර අයට පිළිගන්වන්න පුළුවන්. ඉතින් අද මේකට මම භාවිතා කරනවා කොත්තුමී පැකට් 8ක්. ගෙදර 4 දෙනෙකුට සරිලන විදිහට තමයි මම මේ රෙසිපි එක අද ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් ඔයාලත් හදලා බලලා ගෙදර අයට පිළිගන්නන්නකො. මේක හරිම රස. එයාලා ගොඩක් ආසාවෙන් කයි. අපි බලමු මොනවද අවශ්‍ය කරන්නේ කියලා. පළමුවෙන්ම බීලුණු ගෙඩියක් කොටු හැඩයට කපාගෙන අරගෙන තියෙනවා. ඒ වගේම සැර කන්න කැමති අය ඉන්නවා නම් අම්මිරිස් කරල් 2-3ක් අරගන්න. ඒ වගේම කරපිංචා ස්වල්පයක්, ගම්මිරිස් කුඩු ස්වල්පයකුත් මම මෙතන කෑලි මිරිස් අරගෙන තියෙනවා. ඒ වගේම ලුණු කුඩු ස්වල්පයක් සහ සොසේජස් කරල් 8ක වගේ ප්‍රමාණයක් අරගෙන තියෙනවා. ඒ වගේම ඔයගොල්ලෝ භාවිතා කරන ඕනෑම තෙල් වර්ගයක් හෝ බටර් භාවිතා කරන්න පුළුවන්. බිත්තර 4කුත් මේක හදන්න අවශ්‍ය කරනවා. එහෙනම් අපි බලමු කොහොමද මේක ටක් ගාලා රසට හදාගන්නේ කියලා. මම දැන් පළමුවෙන්ම කරන්නේ භාජනයක් ලිපේ තියලා ඒකට වතුර එකතු කරලා වතුර ටික නටා ගන්නකොට අපි අර ගත්ත කොත්තුමී පැකට් 8 මේ විදිහට එකතු කර ගන්නවා. වතුර මම එක නූඩල් පැකට් එකකට එක කප් එකයි වතුර එකතු කරන්නේ. එතකොට ඔයගොල්ලෝ ගන්න නූඩල්ස් ප්‍රමාණය අනුව වතුර ඒ විදිහට එකතු කරගන්න. මේ විදිහට හොඳින් නූඩල්ස් ටික එකතු කරලා මේ විදිහට ටිකක් හොඳින් කලවම් කරලා වහලා විනාඩි 2-3ක් අතර කාලයක් වෙනකල් හොඳින් තම්බ ගන්න. විනාඩි 2කට පස්සේ මේ තියෙන මගේ නූඩල්ස් එක හොඳින් තැම්බිලා තියෙනවා. ඒ වෙලාවට ඔයගොල්ලන්ට පුළුවන් මේකේ වතුර ටික පෙරලා ඉවත් කරගන්න. දැන් වතුර ඉවත් කරගත්ත නූඩල්ස් එකට ඔයගොල්ලන්ට තියෙන අර කොත්තුමී පැකට් එක ඇතුලේ තියෙන තෙල් පැකට් එක මේ විදිහට හොඳින් කලවම් කරලා මේ නූඩල්ස් එකට එකතු කරගන්න. එකතු කරලා හැන්දකින් හොඳින් හැමතැනම දෙවටෙන විදිහට තෙල් ටික කලවම් කරගන්න ඕන නූඩල්ස් එකේ. ඒක කරන්නේ මේ නූඩල්ස් වල තියෙන ඇලෙන ගතිය නැති කරගන්න. මේ විදිහට හොඳින් කලවම් කරගන්න. ඔන්න ඉතින් ඊළඟට දැන් මම කරන්න හදන්නේ අපි අර ගත්ත සොසේජස් ටික බැද ගන්න තෙල් ස්වල්පයක් පෑන් එකට එකතු කර ගන්නවා. තෙල් ටිකක් මම මෙතෙන්ද වැඩිපුර එකතු කර ගන්නවා. මොකද සොසේජස් ටික හොඳින් බැද ගන්න ඕන හින්දා අනිකුත් ද්‍රව්‍ය මැගි සියල්ල එකතු කරලා මම මේ තෙල් වලින්ම තමයි හදන්නේ. ඒ හින්දා තමයි තෙල් ටිකක් වැඩිපුර එකතු කරගත්තේ. තෙල් ටික හොඳින් රත් වුණාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ගත්ත සොසේජස් කරල් ටික මේ විදිහට තෙල් වලට එකතු කරලා හොඳින් බැද ගන්න. ඉතින් ඔයගොල්ලෝ මම එක පැකට් එකකට සොසේජස් කරල් 2ක් වගේ වැටෙන විදිහට තමයි ඔක්කොම කරල් 8ක් විතර ගත්තේ. ඔයගොල්ලන්ට රස අනුව ඒක අඩු වැඩි කරගන්න පුළුවන්. ඉතින් මේ තෙල් වලින් මේ සොසේජස් ටික හොඳට බැද ගන්න. මැද තැම්බෙන විදිහට. මේ තියෙන්නේ විනාඩි 5කට විතර පස්සේ මගේ සොසේජස් ටික හොඳින් බැදිලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති රන්වන් පාටක් ඇවිත් තියෙනවා. ඒ වෙලාව තමයි හරි වෙලාව සොසේජස් ටික බැදගත්ත. ඕනට වැඩියෙන් බැද ගන්නත් එපා, බාගෙට බැද ගන්නත් එපා. ඒ ටික හොඳින් බැදුනට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් අපි අර කපාගත්ත බීලුණු ගෙඩි ප්‍රමාණය මේකට එකතු කරගන්න. බීලුණු ටිකත් මේ ආකාරයට සොසේජස් ටිකට එකතු කරගෙන හොඳින් කලවම් කරගන්න. බීලුණු ගොඩක් වෙලා බැදෙන්න දෙන්න ඕනේ නැහැ. විනාඩියක් 2ක් විතර චුට්ටක් තෙල් එකේ බැදුනහම ඇති. මං මුලින් කිව්වනේ මං කොත්තුමී පැකට් 8ක් හදනවා කියලා. ඉතින් මට අර පෑන් එකේ ඉඩ මදි වුණ හින්දා මම මේක මේ වෙන භාජනයකට මාරු කරගත්තා. එතකොට හොඳින් කලවම් කරගන්නත් පුළුවන් නිසා. ඉතින් දැන් මම කරන්නේ මේ බැදගත්ත සොසේජස් සහ බීලුණු වලට අම්මිරිස් ටික එකතු කරා. මිරිසුත් එකතු කරලා හොඳින් කලවම් කරගන්න ඕන. ඒ සියල්ල මේ විදිහට හොඳින් තෙලේ බැදුනට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ගම්මිරිස් එකතු කරගන්න. මෙතනදී මම ගම්මිරිස් සහ ලුණු කුඩු එකතු කරගන්නවා.
පස්සේ රස බලලා ඔයගොල්ලන්ට අඩු වැඩි ප්‍රමාණයන් වෙනස් කරගන්න පුළුවන්. ඒත් එක්කම කෑලි මිරිසුත් මම මේකට භාවිතා කරනවා. ඒ සියල්ල එකතු කරලා හොඳින් කලවම් කරගන්න ඕන ආපහු. මට මෙතෙන්දී ඔයගොල්ලන්ට ඉතා වැදගත් දෙයක් කියන්න තියෙනවා. ඉතින් අපි රස වගේම අපේ සෞඛ්‍ය පිළිබඳවත් හිතන්න ඕනනේ. ඉතින් මම වැඩිපුර දැන් මම කොත්තුමි පැකට් 8ක් භාවිතා කරනවා. ඉතින් ඒ 8ෙම තියෙන රසකාරක පැකට් එක පැකට් 8ම මම භාවිතා කරන්නේ නැහැ. ඒ හින්දා තමයි මම වැඩිපුර මෙතෙන්ට රස ගන්න ලුණු ගම් මිරිස්, කෑලි මිරිස් වගේ දේවල් භාවිතා කරන්නේ. දැන් ඕගොල්ලන්ට පුළුවන් අපි අර ගත්ත බිත්තර ටික හොඳින් ගසාගෙන මේ විදිහට එකතු කරගන්න. එකතු කරලා බිත්තර ටිකත් මේ මිශ්‍රණයත් එක්ක හොඳින් කලවම් කරගන්න ඕන. මම ආපහු කියන්නම් මම මෙතන බිත්තර වලට ලුණු ගම්මිරිස් එකතු කරලා නැහැ. මොකද මම මෙතෙන්දි වැඩිපුර මිශ්‍රණයට ලුණු ගම්මිරිස් ටිකක් එකතු කරගත්ත හින්දා බිත්තරෙත් දාපුවාම ඒ රස ගානට එනවා. ඒ හින්දා මම කලින් බිත්තරේට ලුණු ගම්මිරිස් මුකුත් එකතු කරගත්තේ නැහැ. ඉතින් ඒ ටිකත් මේ විදිහට හොඳින් කලවම් කරගන්න. දැන් ඕගොල්ලන්ට පුළුවන් අපි අර ගත්ත රසකාරක කුඩු පැකට් එකෙන් අවශ්‍ය ප්‍රමාණයට Tamanට ඇති කියලා හිතන ප්‍රමාණයක් එකතු කරගන්න. මම නම් ගොඩක් එකතු කරගන්නේ නැහැ. තේ හැඳි 3ක් වගේ තමයි එකතු කරගන්නේ පැකට් 8ටම. ඒකත් එකතු කරලා මේ විදිහට හොඳින් කලවම් කරගන්න. දැන් අපි අපේ රෙසිපි එකේ අවසානයට ඇවිත් තියෙනවා. දැන් මේ වෙලාවේ ඔයගොල්ලන්ට පුළුවන් අපි තම්බලා තෙල් එකතු කරලා කලවම් කරගත්ත නූඩල්ස් ටික මේ විදිහට එකතු කරලා හොඳින් මේ මිශ්‍රණයත් එක්ක කලවම් කරගන්න. කලවම් කරලා අපි බලමු දැන් කොහොමද මේක පිළිගන්නන්නේ කියලා. ඉතින් මේ තියෙන්නේ අපි මේ හදාගත්ත රසම රස කොත්තුමි නූඩල්ස් එක. ඉතින් ඔයාලත් මේක ගෙදරදීම හදලා බලලා ඔයාලගේ ගෙදර අයට පිළිගන්වන්න. හරිම රසයි. හදලා ඔයගොල්ලන්ගේ අදහසුත් මාත් එක්ක බෙදා ගන්න. තවමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න. ඉතින් මේ වගේ වීඩියෝ එකක් අරන් මම නැවතත් එන්නම්. ඔයගොල්ලන්ට බොහොම ස්තුතියි.